ආයුබෝවන් ඔබ හැමදෙනාම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම කරන පාඩම තමයි pencil drawing එකක්. ඉලිමහනේ තියෙන පොඩි ගස් ගොන්නක් පැලෑටි තියෙන පොඩි පැලෑටි කීපයක් තමයි අද මේ ඇඳලා පැන්සලෙන් අදින එක. කොහොමද අපි ඉලිමහනේට ගිහිල්ලා අදින්නේ කියලා මම ඒකට ඉලිමහනේ තියෙන ෆොටෝ එකක් අරගෙන ඒක ඔයාලට දානවා. ඒක තමයි අද ඒක එළිය අඳුර යොදලා කොහොමද මතු කරන්නේ කියලා මම මේ පාඩමින් කියලා දෙනවා. මම ඔයාලට මතක් කරනවා මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයාලට හැමදාම මේක අලුත් පාඩම් දානකොට බලා ගන්න පුළුවන්. මේ නව අදහස් තව මොනවා හරි තියෙනවා නම් මට කියලා එවන්න. දැන් මේ පාඩම නරඹන්න. මම මුලින්ම කරන්නේ ඒකේ තියෙන කොළ ටික මේ සෙල්ලක් දාලා සටහන් වලින් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම ඒ කොළ ටික ලකුණු කරගෙන ඒකේ පසුබිම අඳුරු කරනවා. මුල හරියේදී රූපෙත් බලා ගන්න ඔයාලා ෆොටෝ එක ගත්ත රූපෙත් මුල හරියේදී ඒ ගහේ කොළ මතු වෙනවා පසුබිම අඳුරු කරලා. ඊට පස්සේ ගහේ උඩට යනකොට ඒ කොළ ටික පසුබිම ලා පාටයි. මොකද ඈත පේනවා. ඒ නිසා පසුබිම ලා පාටයි කොළ ටික හොඳට මතු වෙලා පේනවා. ඒ නිසා මම කොළ ටික පැන්සලෙන් එළිය අඳුර දානවා. කොළ ටික උඩ හරියට යනකොට ගහේ උඩ හරියට යනකොට කොළ මතු කරනවා පැන්සලින්. කොළ පැන්සලින් ෂේප් කරනවා. චිත්‍රයේ මුල හරියේදී ගහේ මුල හරියේදී කොළ මතු කරන්න මම කරන්නේ පසුබිම අඳුරු කරනවා. මේක තමයි මේකේ වෙන ක්‍රියාවලිය. ගහේ මුල හරියේදී පසුබිම අඳුරු කරලා කොළ ටික මතු කරගන්නවා. ගහ උඩට යනකොට ඈත පේනවා වැඩි. ඒ නිසා කොළ පැහැදිලිව පේනවා. ඒ නිසා මම කොළ ටික හොඳට ෂේඩ් කරලා අඳුරු කරගන්නවා. පසුබිම ලා කරනවා. මේ විදිහට තමයි මේක මම මේ චිත්‍රය කරන්නේ. බලා ගන්න හොඳට අවසාන වෙනකම් බලා ගන්න. එතකොට ඔයාලට තව ටිකක් පැහැදිලි වෙයි.